හෙලෝ ගායිස්, අද වීඩියෝ එකෙන් මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ ඩේලි ව්ලොග් එකක්. ඉතින් අපි බලමු අද දවසේ මට කරන්න තියෙන වැඩ මොනවද කියලා. මුලින්ම අපිට තියෙනවා අද ගිෆ්ට් එකක් අන්බොක්ස් කරන්න. අපි බලමු ඒකේ මොනවද තියෙන්නේ කියලා. ඒකේ තියෙන්නේ ලස්සන මග් එකක්. ඉතින් thank you so much මට මේක ගිෆ්ට් එකක් විදිහට දුන්නට. ඊළඟට අපේ ආච්චි අම්මා මට එවපු ගිෆ්ට් එකක් තියෙනවා අන්බොක්ස් කරන්න. එහෙනම් අපි ඒකත් බලමුකෝ. ඉතින් ඒකේ තියෙන්නේ ලස්සන ඩයරි එකක්. ඇත්තටම මේක ජර්නලින් වලට ගන්න පුළුවන්. ඉතින් මං හිතුවා ඒක 2027 වලට ජර්නල් එකක් විදිහට ගන්න. ඉතින් මං මොකද කිව්වොත් මම 2026 වලට ජර්නල් එකක් හදලා ඉවරයි. ඉතින් ඒකත් අද වීඩියෝ එකකින් මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. මේ තියෙන්නේ ඒක අස්සේ තියෙන විදිහ. මං ඔයාලට ඒක පෙන්නන්නම්. ඒකේ තියෙනවා කලර්ස් හතරකින් කැටගරීස් හතරකට බෙදලා වර්ග හතරක්. ඒකෙ ෆස්ට් කලර් එක විදිහට තියෙන්නේ පින්ක් කලර්. ඊට පස්සේ තියෙනවා බ්ලූ කලර්, ඊට පස්සේ පර්පල් කලර්, ඊට පස්සේ යෙලෝ කලර් එකට හුරු නිකන් ඔරෙන්ජ් කලර් එකක් වගේ තමයි තියෙන්නේ. ඒකේ ලස්සනට පේජස් ඩෙකොරේට් කරලා තියෙනවා. ඇත්තටම මේක ගොඩක්ම මැච් වෙන්නේ ජර්නල් එකකට. ඒක හරිම ලස්සනයි. Thank you so much මේ ගිෆ්ට් එක මට එව්වට. ඊළඟට මං තව ගිෆ්ට් එකක් අන්බොක්ස් කරන්න යන්නේ. මේකේ තියෙන්නේ ලස්සන ජූස් කප් එකක්. ඇත්තටම මේක හරිම කියුට් ඩිසයින් එකකට රෙඩි කරලා තියෙනවා. ඒ වගේම මේක ග්ලාස් මේ ජූස් කප් එකක්. මං වීඩියෝ එක ස්ටාර්ට් කරද්දි නම් අහස චුට්ටක් කතන්දර වෙලා තිබුණේ නෑ. ඔන්න දැන් වහින්න තමයි ලෑස්ති වෙන්නේ. මං මේ ව්ලොග් එක අරගෙන එනවා කියලා පෝස්ට් එකකින් චූටි අප්ඩේට් එකක් දැම්මා. ඒක දැන් ඉතින් ගොඩක් කලින් මං ඒ වීඩියෝ එක ෂූට් කරාට පස්සේ. ඉතින් මට හරිම කම්මැලි මේවා ටික එඩිට් කරන එක නම්. ඉතින් ඒක නිසා තමයි ගොඩක් කල් ගියේ මට මේ වීඩියෝ එක එඩිට් කරන්න. මේ වීඩියෝ එක මං කරන්නේ හොලිඩේස් වලනේ. ඒ කියන්නේ අපේ ස්කූල් වැකේෂන් ඩේස් වල. ඉතින් ඒක නිසා මං ඒ දවස්වල ගොඩක්ම අයිස්ක්‍රීම් කනවා වැඩි. අයිස්ක්‍රීම් එකක් කන්න තමයි රෙඩි වෙන්නේ. එහෙනම් අද වීඩියෝ එකෙන් මං දැනට ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි බයි..